මිස් පැල ටික ආවා. පැල ටික හොඳට තිබුණා මිස්. මිස්ට ගොඩාක් ස්තුතියි. මං මීට කලින් ඔය වගේ පොඩි ඇන්තූරියම් පැල දෙපාරක් ගෙන්නගෙන තියෙනවා. ඒ ගෙන්න ගත්ත පැල මට පෙන්නපුවා නෙමෙයි ඒ මිස්ලා දාලා තිබුණේ. පෙන්නන පැලේ වෙනුවට වෙන පැල තමයි දාලා තිබ්බේ, මුල් නැති චූටි කිරි මුලක් දෙකක් තියෙන. මගේ එහෙම ගෙන්න ගත්ත ඒ වගේ බාගෙට බාගයක්ම මැරුණා. මං හිතාගත්තා එදා ආයෙ ගෙන්න ගන්න නැහැ කියලා. ඒ වුණාට මට මිස්ගේ වීඩියෝ බැලුවාම හිතුණා මිස්ගෙන් ගෙන්න ගන්න. ඇත්තටම අද පැල ටික දැක්කහම මාර සතුටක් දැනුනේ. හොඳට මුල් තියෙන චූටි පැල වුණත් හොඳට මුල් තියෙන පැල. මිස් හරිම අවංකව මේ රස්සාව කරනවා. මිස්ට මං දිනෙන් දිනම දියුණුවට පත් වෙලා දියුණුවෙන් ඉහළටම යන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මිස්ට ගොඩාක් ස්තුතියි. ඒ වගේම මිස්ගේ වැඩ හරි පිළිවෙලයි. අපිට පොහොර ටික දාන විදිහ, ඒ වගේම බිල දාලා තියෙන විදිහ, අපේ ඒ පෙට්ටි අපේ නම්බර්ස් ඉඳලා ලියලා තියෙන විදිය හරිම පිළිවෙලයි, හරිම ක්‍රමානුකූලයි. මේ මිස්ගෙන් අපිට ඉගෙන ගන්න මේ ගොඩක් දේවල් තියෙනවා ඒව දැක්කහම. මිස් මං ආයෙත් කියන්නේ මිස්ගේ ව්‍යාපාරේ දිනෙන් දිනම දියුණුවට පත් වෙන්න කියලා මං ආයෙත් ප්‍රාර්ථනා කරනවා..